Hi guys, ඔන්න අදත් කාලෙකින් ගෙනාව AliExpress එකෙන් ගෙනාපු සුපිරි ගැජට් එකක්. ඉතින් මේකත් මං AliExpress එකෙන් රුපියල් 300කට වගේ ගෙන්නුවා කිව්වොත් ඔයා විශ්වාස කරන්නේ නැහැ කියලා මං දන්නවා. ඒ වුණාට මං මේක ගෙනාවෙත් රුපියල් 300කට. මේක අන්ලොක් රවුටර් එකක් විදිහට යූස් කරන්න පුළුවන් සුපිරිම Wi-Fi modem එකක්. ඉතින් මේක ඔයාට PC එකට කනෙක්ට් කරගන්න වගේම ඔයාගේ මොබයිල්, ලැප්ටොප් මේ දේවල් වලටත් Wi-Fi හරහා ලේසියෙන්ම ඉන්ටර්නෙට් කනෙක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ බැක් පැනල් එක රිමූව් කරායින් පස්සේ ඉතින් ඔයාගේ තියෙන ඕනෙම මයික්‍රෝ SIM එකක් දාලා මේකෙන් Wi-Fi use කරන්න පුළුවන්. මේකේ Wi-Fi password වගේම අනිත් ඩීටේල්ස් උත් මේ බැක් සයිඩ් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදියට ඔන්න දැන් මං PC එකට කනෙක්ට් කරන් තියෙන මේ Wi-Fi modem එක. ඉතින් Ethernet විතරක් නෙමෙයි මං කලින් කිව්වා වගේ ඔයාට මේක Wi-Fi හරහා කනෙක්ට් කරගන්නත් පුළුවන්. ඊට පස්සේ මං මේ වගේ පොඩි ස්පීඩ් ටෙස්ට් එකක් දැම්මා. දැන් ඉතින් ඔයාලා කියයි අපෝ මේක වැඩක් නෑනේ මේකේ සිග්නල් නෑනේ කියලා. මං මේකට දාලා තියෙන්නේ Hutch SIM එකක්. Hutch ගැන මං ආයෙ ඔයාලට අමුතුවෙන් කියන්න ඕනේ නෑනේ. හරි, ඒවෙන් වැඩක් නෑ. මේක ඔයාට AliExpress එකෙන් ගන්න තියෙන සුපිරිම අයිටම් එකක්. ඒ වගේම අපේ channel එකේ bio එකේ දාලා තියෙන link එකෙන් අපේ YouTube channel එකට join වුණොත් මේ වගේ online shopping platform වල තියෙන අලුත්ම විස්තර ඔයාට දැනගන්නත් පුළුවන්. එහෙනම් තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.